ඔන්න එහෙමනම් Xiaomi 13 වගේම 13 Pro smartphones දෙක රිලීස් වුණා. මේ ෆෝන් දෙක 2023 දී Android ලෝකේ උඩින්ම ඉන්නවා කියලා ප්‍රෙඩික්ට් කරන්න පුළුවන් smartphones දෙකක්. ඔයාලා දන්නවනේ මේ සීරීස් එකේ අල්ට්‍රා වේරියන්ට් එක මේ දෙකත් එක්ක රිලීස් වෙන්නේ නැහැ කියලා. ඒත් මේ දෙක මෙහෙමනම් ඒක කොහොම වේවිද? ඉතින් එහෙමනම් දැන් බලාගමු Xiaomi 13 වගේම 13 Pro smartphones දෙක ගැන අපේ first impression එක. Side by side තියලා බලුවම මේ devices දෙකේ බලා ගන්න පුළුවන් වෙනස්කම් තමයි display type එක වගේම flat වගේම curve ගතිය. ඒ ඇරෙන්න මේ set එකම white, black, mint වගේම blue කියන colors වලින් බලා ගන්න පුළුවන්. ඊට අමතරව Xiaomi 13 variant එක මෙන්න මේ colors වලින් ඒ කියන්නේ grey, dark blue, green, red වගේම yellow වගේ පොඩ්ඩක් luminous colors වලින් බලා ගන්න පුළුවන්. දැනගන්න තියෙන විදිහට ඒ color set එකම limited වගේම ගන්න පුළුවන් වෙන්නේ එයාලගේ online stores වලින් විතරයි. ඒ වගේම මේ blue කියන color variant එකේ තියෙන්නේ සාමාන්‍යයෙන් අතට හොයන texture එකක්. ඒ වගේම අනිත් ඔක්කොම color variants glass ceramic වලින් හදලා තියෙනකොට මේක හදලා තියෙන්නේ silicon polymer වලින් හදපු vegan leather එකකින්. මේ vegan product එකක් හදන process එකේදී කිසිම සත්ව හිංසනයක් වෙන්න බෑ. උදාහරණයක් විදිහට කිව්වොත් අඩුම ගානේ ඒ process එකේ බඩු එහා මෙහා අරන් යන කරත්තයක් අදන් යන්න උනත් සතෙක්ව ගන්න බෑ. ඕකත් හරියට අර නිකන් vegetarian scene එක වගේ. හරි. ඒ ටික කිව්වේ ඔයාගේ සාමාන්‍ය දැනීමට. ඒ වගේම මේ බැක් එක තව පොඩ්ඩක් විශේෂයි. මොකද මෙයාලා එක ප්‍රොමෝෂනල් වීඩියෝ එකකින් ගැරන්ට් කරනවා මේකේ dirt resistant එක ගැන. හැබැයි මේකේ scratch resistant එක ගැන නම් පොඩ්ඩක් කියන්න අමාරුයි. හරි. ඇත්තටම මෙහෙම Xiaomi හැම සීරීස් එකකින්ම අපිට fresh design එකක් දෙන එක ගැන නම් අගය කරන්නම ඕන. මොකද එයාලගේ Xiaomi 11 ගත්තත් 12 ගත්තත් නැත්තම් දැන් 13 ගත්තත් මේ ඔක්කොම fresh designs. හැබැයි iPhones වල නැත්තම් Samsung ගත්තම අපි ඒ ගැන කතා නොකරමු. හරි. මේ දෙකෙන් Xiaomi 13 එන්නේ අඟල් 6.36ක OLED screen එකක් එක්ක. එතකොට ඒකේ Pro variant එකේ එන්නේ අඟල් 6.73ක curved OLED display එකක් එක්ක. ඒ වගේම මේ displays දෙකම 120Hz refresh rate එකකට support කරනවා. තව මේ displays වල peak nits ගාන 1900. ඒ කියන්නේ මේ display එක ඉරේලිය ගොඩක් වැටෙන තැනක වුණත් ප්‍රශ්නයක් නැතුව use කරන්න පුළුවන්. මේ දෙකේ size එක වගේම curve ගතියට අමතරව මේ Pro variant display එකේ තියෙන වෙනස තමයි ඒක variable refresh rate එකකට support කරන LTPO කියන ටෙක්නොලොජි එකකින් එන එක. කලින් අපි කිව්ව ඔක්කොම ඒ වගේ visible differences නේ. දැන් අපි බලමු මේකේ spec sheet එක අරගෙන ඒකෙත් වෙනස්කම් මොනවා හරි තියෙනවද කියලා. හරි. ඔයාලා දන්නවා මේ දෙකම එන්නේ Snapdragon ලගේ අලුත්ම වගේම දැනට තියෙන powerful මේ SoC එකත් එක්ක කියලා. මේක තමයි Snapdragon 8 Gen 2 කියන SoC එක. ඒ වගේම මේ දෙකේම 8GB වල ඉඳන් 12GB වෙනකන් RAM options වගේම 128GB වල ඉඳන් 512GB වෙනකන් storage option බලා ගන්න පුළුවන්. හැබැයි මෙතනදිත් 128GB variant එකේ storage type එක UFS 3.0 වෙනකොට අනිත් set එකම තියෙන්නේ UFS 4.0 වලින්. හැබැයි මේක Pro variant එකද නැත්නම් අනිත් variant එකද කියන එක නම් මෙතනදී අදාළ වෙන්නේ නැහැ. මේ දෙකටම 50W wireless charging එක 10W reverse wireless charging දීලා තියෙනවා. හැබැයි 13 Pro එකට milliampere 4820ක බැටරි එකකුයි 120W fast charging දීලා තියෙනකොට 13 එකට දීලා තියෙන්නේ milliampere 4500ක බැටරියක් එක්ක 67W fast charging විතරයි. හැබැයි Xiaomi ලගේ හොඳේ කියන්නේ මේකේ box එකත් එක්කම charger ගෙවන එක. ඒ කියන්නේ 13 Pro එකට 120W fast charge එකක්. එතකොට 13 එකට 67W fast charge එකක් හම්බෙනවා. ඒත් නිකන් හිතෙන්නේ නැද්ද මේකේ මොනවා හරි අඩුයි කියලා? කොහොම මේකට Redmi Note 12 එකත් එක්ක ආව 200W fast charging. දන්න කට්ටිය අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න ඕන. ඒ වගේම හැමෝම මේ දැම්ම මේ වීඩියෝ එකට ලයික් එකකුත් දාන්න ඕන. වීඩියෝ එක එකපාරටම වෙනස් වුණා කියලා හිතුණා නේද? දන්නවද මේ ලස්සන ෂොට් ටික අරන් තියන්නේ Xiaomi 13 Pro එකකේ. ඇත්තටම මාරම ලස්සන rich colors වලින් වගේම මාරම ලස්සන background blur එකක් තියෙන මේ වීඩියෝ sample එක ගැන නම් කියන්න වචන නැහැ. ඒ විතරක් නෙවෙයි මේ sample photos ටික දිහා බැලුවමත් ඔයාලට තේරෙවි කොච්චර powerful camera department එකක් මේ Xiaomi 13 Pro variant එකත් එක්ක එනවද කියලා.
මේ ලස්සන ෆොටෝස් ගන්න Xiaomi 13 Pro phone එකට 50 megapixel count එකක් තියෙන lenses තුනක්ම දීලා තියෙනවා. ඒ main sensor එකට අමතරව ultra wide වගේම telephoto විදිහට. මේකේ main lens එක තමයි Sony IMX989 කියන 1 inch sensor එක. දැන් ඔයාලට තේරෙනවනේ අර කලින් දැකපු ෆොටෝස් එච්චර ලස්සන උනේ කොහොමද කියලා. හැබැයි මේ 989 කියන 1 inch sensor එක ස්මාර්ට්ෆෝන්ස් වලට අලුත් එකක් නෙවෙයිනේ. ඒත් මේකේ තියෙන Leica 75mm floating lens එක කියන එක නම් මාරම විශේෂයි. මේකෙන් වෙන්නේ ওই lens එකෙන් ඈත තියෙන object එකක ෆොටෝ එකක් ගන්නකොට ඔය move වෙන floating parts එක ලං වෙලා හරියට focus එක හදලා දෙන එක. ඒ වගේම අපි ළඟ තියෙන object එකක ඒ කියන්නේ සෙන්ටිමීටර් 10ක් වෙනකන් ළඟ ඔබ්ජෙක්ට් එකක ෆොටෝ එකක් ගනිද්දි ওই දෙක ඈත් වෙලා ફોකස් එක හරියටම හදලා දෙන එක. ඇත්තටම මොකද හිතන්නේ? ඔය ෆෝන් එකෙන් ෆොටෝ එකක් ගහලා බලන්න මාර මාසයි නේද? Xiaomi 13 එකටත් 50 megapixel count එකක් තියෙන main camera sensor එකක් ආවත් ඒක අර 13 Pro එකේ තියෙන 1 inch sensor එක නෙවෙයි. ඒ වෙනුවට මේකේ තියෙන්නේ Sony IMX8000 කියන sensor එක. තව මේකේ තියෙන ultra wide sensor එකේ megapixel ගාන 12. එතකොට ටෙලිෆොටෝ ලෙන්ස් එක නම් තියෙන්නේ 10 මෙගාපික්සල් විදිහට. හැබැයි මේකත් ලේකත් එක්ක එකතු වෙලා හදලා තියෙන හින්දා ඔයාට මේ වගේ ලස්සන කලර්ස් එක හොඳ ක්වොලිටි අවුට්පුට් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මම කලින් කිව්වා වගේ මේ දෙකම Snapdragon 8 Gen 2 SoC එකත් එක්ක එන හින්දා අපිට කැමරා ඩිපාර්ට්මන්ට් එක වගේම ඩිස්ප්ලේ ඩිපාර්ට්මන්ට් එකේ ඇරෙන්න performances පැත්තෙන් නම් කිසිම වෙනසක් බලා ගන්න නැහැ. ඉතින් ඔයා ෆොටෝග්‍රැෆි වලට ආස ලස්සන ලොකු curved screen එකක් තියෙන සුපිරි ෆෝන් එකක් හොයනවා නම් $720ක් දීලා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ලංකාව නම් ලක්ෂ 2.5-3 අතර වගේ ගාණක් දීලා මේ Xiaomi 13 Pro phone එක ගන්න පුළුවන්. ඒ වගේම එච්චර ලොකුවට කැමරා performance හොයන්නේ නැතුව අනිත් performances සුපිරි flat phone එකකට ආස නම් ඔයාට $570ක් වගේ ඒ කියන්නේ රුපියල් ලක්ෂ 2.5 අතර වගේ ගාණක් දීලා මේ Xiaomi 13 ෆෝන් එක ගන්න පුළුවන්. හැබැයි ගන්න නම් මේක ලංකාවටත් එන්න ඕන කියන එකත් අමතක කරන්න එපා. මොකද මේ දැන් තියෙන සිටුේෂන්ස් එක්ක මේක ඔෆිෂියලි එන එකට වඩා නොඑන්න තියෙන සම්භාවිතාවය වැඩි. හරි. එහෙනම් අපිව subscribe කරන්න අමතක කරන්න එපා වගේම මේ වීඩියෝස් වලින් එකක් හරි මිස් වෙලා තියෙනවා නම් ඒවත් බලන්න අමතක කරන්න එපා.